නිව්සීලන්ත ශ්‍රී ලංකා නියම මැච් එකේ ජයසූරිය ගැහුවා මෙහෙම බෝලේ ආවා මේ පැත්තෙන් අර මේ කවුද ඉන්නේ මේ ටොපි නේද ටොපි කියලා බෝල කෙනෙක් ටොපිට මෙහෙම ටෝර් ගාලා ගැහුවා කට් එක බෝලේ ශ්‍රීස් ගාලා යනකොට අර පැන්න ජබක් ගාලා අල්ලගන්න බැරුණ ක්‍රීස් ගාලා බෝලේ රිස්සුවා බෲස් ගාලා හතරයි හතරයි මං ඇහුවා මෙයා ඇහුවා ඔව් ඔයා ඕක නෙමෙයි පෙරේදා කවුද පෙරේදානේ මැච් එක නේ පෙරේදා මට උනා මරු වැඩි අපි අලුත් ගේ දන්නා අලුතෙන් ගිය අර උඩ තියෙන්නේ පඩි 15ක් විතර උඩනේ ඔව් මටත් ඉච්චර උරු නෑ එදා හවස් වරුව මම පොඩ්ඩක් කවුරුත් හිටියෙන්නේ නෑ සාරානාස් නාත්‍රානාස් කියලා නාලා පත්තරයක් ලකාස් කියලා දිග අරගෙන බලන් ඉන්නකොට එතන කුංක්ලං කියලා සද්දයක් මම කල්පනා කළා මොකද්ද මේ සද්දේ කියලා දැන් හිතා ගන්න බෑනේ අලුත් ගෙදරනේ බලනකොට බෙල් එක මං ගිහිල්ලා බැලුවා බලනකොට පෙසිතිර දන්නවද සිතිර බොර්ලස්කම සිතිර මිනිහා ඇවිල්ලා බෙල් එක ඔබනවා බෙල් එක මොන කුංක්ලං ගන්නවා ඊට පස්සේ සද්දයක් නැහනේ බුම්රම් කියලා ගහනවා මෙව එකට ගේට්ටුවට මං ගෝ ගහන්න එපා කියලා සාරාස් කියලා කර්ඩන් එක කරලා බැලුවා බලලා මිනිහා ගහන්න එපා කියලා කිව්වා කියලා ස්විච් කරලා මෙහාට වහලලා ප්ලග් ගාලා අගුල ඇරියා බ්‍රෝස් කරලා දොර ඇරියා දොර ඇරලා දුවගෙන ගියා දුවනකොට පඩි බැලන්නේ මට අමතුණා පඩිය කියලා ස්විච් ගාලා දැසුවා ඩුම්පලකන් ලප්ඩා කියලා අර සඳකඩ පහන වගේ තියෙන්නේ රවුම එතන වැටුණා තුවාල නෑ මිනිහා ඇවිල්ලා ගේට්ටුවෙන් මං ගෝ පයින්න එපා කියලා මං ගියා වැළුවා තුවාල එච්චර මුකුත් නෑ නිකන් පැලිලා විතරයි නිකන් කුඩුවම කැඩලා හිම්මෙන් මයිඩස් ගාව පොඩ්ඩක් ඉන්න ගියා බ්‍රස් ගාලා අර අගුල ඇරියා ගේට්ටුවේ බ්‍රාං ගාලා ඇරියා ගේට්ටුව ඒක හඩු කැහලා තියෙන එක වදිනවා මම ඔද්ද සද්දයක් එනවා ඉන්න බ්‍රාං ගාලා ඇරියා දත් පිළිවෙටනෝ නේද ඔව් මතක් කරන්න තම වැහුවා අලා ග්ලාස් ගාලා ගේට්ටුව අහලා යන් කියලා උඩට එක්කන් ආවා නියගා මම මේ ගෙදර කවුරුවත් නැහැ උන්ගේ ගෙදරට මේ ඇවිල්ලා මේ ළඟම ඉන්නේ බලද්දි මිනිහා ආරංචිලා මං ඇවිල්ලායි කියලා ඊපස්සේ මම මිනිහාට කිව්වා මේ මොකද ආවේ කියලා ගෙදර කවුරුවත් නැහැ කිව්වා කිව්වෙන් පස්සේ මං කිව්වා එහෙනම් එන්න කට්ටිය එනකන් යතුරු තියලත් ගිහිල්ලා නැහැ වෙන්ද තියෙන තැන ඊපස්සේ එනකන් අපේ ඉදිරිය ඉන්නද මං කිව්වා හා කියලා ඉන්න කතා කරන මට මම වතුර එකක් දෙනවද කිව්වා මං හරයි දෙන්නම් සාරස් කියලා ගියා කුස්සියට ක්‍රාස් ත්‍රෝස් කියලා නේද වතුර එක ටැප් එක කරලා ස්රාස් කියලා ගත්ත වීදුර මෙච්චර විතර වීදුරක් ගන්නලා දුන්නා ඒ ගා මිනිහා ගත්තා ගුබ්ලා කියලා වීගෙන ගියා පව් කියලා හිතුණා මං අත ඒකක් හදන්නද කියලා නේද කමන්නේ නැද්ද කියලා මං කමන්නේ නැහැ කියලා ඒකක් ඇදුවා ගියා කුස්සියට කේතලේ තියෙන අලුත් කේතලයක් ස්රයාම් බ්‍රූම් ගාලා ටැප් එක කරලා වතුර එකක් පුරව ගත්තා තිබ්බ ගෑස් එක උඩ පියනේ බ්ලොක් කියලා වැහුවා අලා ක්ලකස් කියලා ගෑස් එක තියෙන අලුත් ගෑස් එක ඒකෙන් පත්තු කළා දැන් මිනිහා ගමන් කතා කර ඉන්නකොට මට ඇහෙනවා බුම්බුලස්ස කියලා වතුර වලන සෝස් අර හොටෙන් දුන් දානවා වතුර හොඳ ගානට ලාරක මූඩිය යනවා බුම්ප ගාලා උඩ යනවා මූඩිය මයිඩාසේ දැන් මිනිහා එක්ක දැන් කතා කරගෙන තේක ඇදුවා ගත්ත තේ ගොට්ටට තේ කොළ ටිකක් ක්ලකටස් කියලා දැම්මා දාලා ගොට්ට තිබ්බා එලා නාත්‍රානාස් කියලා වැක්කිරුවා දැන් කහට වැක්කිර මේ දාන්න එපා නාත්‍රානාස් කියලා වක් කරලා පිටියෙන්දක් දැම්මා සීනියෙන්දක් දැම්මා කකලං කියලා හැදුවා මේ තේ එක. අල්ලා නාත්‍රානාස් කියලා යාරේ දාලා මේ පිරිසියට තියලා ටින්ක ටිකන් දැනනකොට අර සද්ද එනවා මිනිහා මේ බලනවා. ඔව් බලන් ඉන්නවා මිනිහා බෙල්ල දික් කරගෙන. ටින්ක ටිකන් කරලා දුන්නා මිනිහා ටං කියලා ගත්තා අරගෙන ස්රූස් කියලා බිව්වේ නිකන් අර බඩගින්නේ ඉඳදී ආර බඩගින්නේ හිටියේ දලදෙන් ටිකක් කළා කතා කර හිටියා ඉඳලා මිනිහා කිව්වා ආයි මට මාර වැඩි මට මේ ටවුන් එකට යන්න ඕනේ ආපහු ගිහිල්ලා ඇවිල්ලා තව පැය භාගයක් විතර එනවා කවුරුත් ගෙදර හිටියේ නැත්නම් ආයෙ එනවා පරිස්සමෙන් ඉන්න කියලා මං ආයෙ දැන් පඩිපෙළ ගායි මම යන්න යනවා මාව අල්ලගෙන මිනිහා බෑ මං කව මාව අල්ලන්න එපා මට හුරුයි මේ පඩිපෙළ අපේ ගේනේ මම ගිහිල්ලා දැන් ගේට්ටුව ගාවට ගියා ගිහලා ටුංක කියලා ඇරියා අගුල ලා අර බ්‍රාංගලා ටික ඉරි වැටුණා
බලනකොට මොකද තහඩුවක් ඈත් වෙලා ඔය තහඩුව හදාගන්න ඕනේ. ඒක තමයි තියෙන ප්‍රශ්නේ මට දැන්. තාඩු හදාගත්තා ඉවරයි නේ. ඒක ඔක්කොම ඉවරයි. සද්ද මොනවත් නැහැ ඊට පස්සේ ෂේප්.